අයිබෝවන් ආදරණීය මිත්‍රවරු හැම දිනාටම ඔන්න මාකඳුරේ ඉන්න අපේ ආදරණීය යාළුවන්ට සුපිරි හොට් නිවුස් එකක් අරගෙන තමයි ආවේ. අප්‍රේල් 15 16 දවස් දෙකේ තියෙනවා මාකඳුර මහජන ක්‍රීඩාංගණයේ පට්ට ෆුඩ් ෆෙස්ටිවල් එකක්. සුපිරි වැඩක් මේක හෙක්ස් ඉවෙන්ට් සංවිධානය කරන. ඉතින් ඒකේ මොනවද තියෙන්නේ? ස්ට්‍රීට් ෆුඩ් චැලෙන්ජස් ඒ වගේම කිඩ්ස් ඕන් එකක් වගේම ෆන් ගේම්ස් ගොඩාක් තියෙනවා. තියෙන්නේ දවල් 12 ඉඳන් රාත් 12 වෙනකම්. දවල් 12 ඉඳන් රෑ 12 වෙනකම් සුපිරි ෆන් එකක් අරගෙන යන්න පුළුවන්. ඔයගොල්ලන්ටත් ඇවිල්ලා මාකඳුරට පළවෙනි වතාවට තමයි ෆුඩ් ෆෙස්ටිවල් අත්දැකීමක් ගෙන එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට DJ මියුසික් අරගෙන එනවා මීගමුව පුරවරෙන් බිහිවෙච්ච සුපිරිම DJ කෙනෙක් මිස්ටර් B. ඉතින් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා හැමෝටම මාකඳුරාවට ඉන්න අප්‍රේල් 15 16 දවල් 12 ඉඳන් රෑ 12 වෙනකම් සෙට් වෙන්න මාකඳුර මහජන ක්‍රීඩාංගණයට. ඉතින් අපිත් එනවා බඩපැලෙන්න කාලේ යන්න ඔයගොල්ලන්ටත් එන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් සෙට් වෙමු. ජය වේවා.